නත්තක් සීය කෙනෙක් වෙන්න ඔයත් කැමතිද? එන්න අපිත් එක්ක එකතු වෙන්න. පස්වලට යට වුණු හීනවලට ආපහු පණ දෙන්න ඔබත් එන්න. දිට්වා සුළු කුණාටුවත් එක්ක ශ්‍රී ලංකාවේ ගොඩක් දුප්පත් දුෂ්කර ගම්මාන පස්වලට යට වුණා. අම්මලාට දරුවන් නැති වුණා. දරුවන්ට අම්මලා නැති වුණා. අයියලාට නංගිලා නැති වුණා. අක්කලාට මල්ලිලා නැති වුණා. නැති වුණ දේවල් දැන් නැති වෙලා ඉවරයි. නැති වුණ දේවල් ආපහු එයාලා ළඟට ගෙනියන්න අපි එකතු වෙමු. මේ පාර නත්තලට ඔයාගේ දුවට පුතාට තෑග්ගක් ගන්න ඕන. නැත්තම් චොක්ලට් එකක් ගන්න ඕන. ඔයාට පුළුවන්ද ඔයා ගෙදරට අරන් යන්න ගන්න තෑග්ග වගේ තවත් එකක් අරන් අපිට එවන්න. අපිට පුළුවන් ඔයාව නත්තල් සීයා කෙනෙක් කරලා ඔයා ඔන්ලයින් බලන් ඉන්නකොටම ඒ තෑග්ග දුෂ්කර ගමක අහිංසක මල් කැකුලකට ගිහින් දෙන්න. මේ පාර විතරක් නෙමෙයි. ජීවිතේ කවදාවත්ම නත්තලට තෑග්ගක් හම්බ වුණේ නැති කයිකාවල, කුඩත්කම, නෙළුම්මල, දුන්ගොඩ, මැදකැලේ වගේ අති දුෂ්කර පැතිවල ඉන්න පුංචි පැටවුන්ට තෑගි බෙදන්න. ජීවිතේ කවදාවත්ම නත්තල් සීයා කෙනෙක් වුණේ නැති ඔයත් නත්තල් සීයා කෙනෙක් වෙන්න. ජනවාරි 1 වෙනිදාට කලින් අපිට කතා කරන්න. අපිට තව පොඩ්ඩ 50කට නත්තල් සීයලා 50ක් ඕනේ. අපි පටන් ගත්තේ උඩත්තවට යන්න. හැබැයි අපි ගැන දැනගෙන ළඟපාත ගම් ගොඩකින් අපිට කතා කරා. ඒ හීනවලට පණ දෙන්න එකතු වෙමු. අපි වෙන කවුරුත් නෙමෙයි. උඩත්තව ඉස්කෝලේ ගුත්තිල එක්ක එයාගේ.